අයිබෝන් වල සීලු දෙනාටම අද මම හිතුවේ ඔයාලා එක්ක කතා කරන්න 3 phase motor එක අපිට හැමෝටම 3 phase power නැති හින්දා අපිට single phase power එකකින් මේ 3 phase motor එක දුවන්නේ කොහොමද කියලා බලන්න. ඒකට මම මෙතන පෙන්නලා තියෙනවා 3 phase ඔතල තියෙන motor එකක්. මෙතන motor terminal box එකේ ඔයාලට පේනවා U1 U2 V1 V2 W1 W2 කියලා කොයිල් අග්‍ර සම්බන්ධ කරලා තියෙනවා මේ ටර්මිනල් බොක්ස් එකේ. ඉතින් අපිට ඕන වෙන්නේ මේ වගේ සිංගල් ෆේස් පවර් එකකින් මේ වගේ මෝටර එක කරකවා ගන්නයි. අපි පොඩ්ඩක් මුලින්ම මතක් කරගමු 3 ෆේස් ලයින් එකක් අපිට තියෙනවා නම් ඒකෙදි මේ මෝටර එක කරකවෙන්නේ කොහොමද කියලා මුලින් පොඩ්ඩක් බලමු. මෙතන මේ පෙන්නලා තියෙන්නේ අපේ 3 ෆේස් ලයින් එක සප්ලයි එක. එතෙන්දී අපි මේ වගේ 3 පෝල් බ්‍රේකර් එකක් අපිට ඕන වෙනවා. ඊළඟට අපිට අවශ්‍ය වෙනවා කන්ටැක්ටර් එකක්. ඒ වගේම ඒකට මෝටර් ඕවර්ලෝඩ් රිලේ එකකුත් සම්බන්ධ කරලා තියෙන්නේ. මෙතන පෙන්නලා තියෙන එක. එතකොට මුලින්ම මේ 3 phase supply එකෙන් අපිට මේ රතු කහ නිල් වයර්ස් ගන්නවා අපි 3 pole breaker එක හරහා magnetic contactor එකේ උඩ point 3ට L1 L2 L3 කියලා තියෙන points 3ට. ඊට පස්සේ මේ මෝටර් ඕවර්ලෝඩ් රිලේ එකේ outlet එකෙන් එතන T1 T2 T3 කියලා තියෙනවා. අපි එතනින් ඒ සප්ලයි වයර්ස් තුන අරගෙන මේ මෝටර් ටර්මිනල් බොක්ස් එකේ තියෙන U1 V1 W1 කියන පොයින්ට් තුනට ලබා දෙනවා. එතකොට ඔයාලා දන්නවා මේ W2 U2 V2 කියලා තියෙන උඩ පොයින්ට් තුන එකට එකතු කරාම තමයි ස්ටාර් කනෙක්ෂන් එකක් හැදෙන්නේ මේ මෝටර් ටර්මිනල් බොක්ස් එකේ. මේ මෝටර එක කරකවන්න අවශ්‍ය වෙන ස්ටාර් කනෙක්ෂන් එකක්. මේක මම කලින් වීඩියෝ එක කරලා තියෙනවා. ඔයාලට බැලුවොත් හරියටම තේරෙයි. ඒත් අපි මෙතන මේ සිංගල් ෆේස් පවර් එකෙන් ගන්නවා නම් සිංගල් ෆේස් වලින් ගන්නවා නම් අපිට මෝටර එකේ හරි ටෝක් එකක් ගන්න බැරි වෙනවා ස්ටාර් කනෙක්ෂන් එකකින් ගත්තොත්. මොකද කරන්ට් එක අඩු වෙන හින්දා ඒකින්ද අපි ඩෙල්ටා කනෙක්ෂන් එකක් තමයි භාවිතා කරන්නේ. ඒකින්ද අපි මෙතනදී ඩෙල්ටා කනෙක්ෂන් එක ගැන බලමු. දැන් ඔයාලට පේනවා මේ දකුණු පැත්තේ උඩ කොනේ මම මේ වයින්ඩින් එක ඩෙල්ටා කනෙක්ෂන් එකක් ආකාරයට සම්බන්ධ කරන්නේ කොහොමද කියලා පෙන්නලා තියෙනවා. එතෙන්දී මම මේ සුදු පාටෙන් කොටු කරලා පෙන්නලා තියෙනවා. මෙතන U1 W2 කියන අග්‍ර දෙක එකතු වෙච්ච තැනට තමයි අපි මේ රතු පාට ෆේස් එක දීලා තියෙන්නේ. එතකොට මෙතන ටර්මිනල් බොක්ස් එකෙත් අපි ඒ වගේ U1 W2 කියලා තියෙන මම මේ සුදු පාටෙන් කොටු කරලා පෙන්නලා තියෙනවා. ඒ දෙක තමයි එකට සම්බන්ධ කරන්න ඕන. ඊළඟට ඔයාලට පේනවා ඇති මේ V1 U2 කියලා තියෙන අග්‍ර දෙක. එතෙන්දී ඔයාලට පේනවා මේ කහ පාට වයර් එක කනෙක්ට් කරලා තියෙන්නේ. මේ දකුණු පැත්තේ උඩ කොනේ ඩෙල්ටා කනෙක්ෂන් එකේ බැලුවොත් ඔයාලට පේනවා. ඒ ආකාරයටම අපි මේ මෝටර් ටර්මිනල් බොක්ස් එකෙත් ඒ විදිහටම සම්බන්ධ කරගන්න වෙනවා. දෙවෙනියට පෙන්නලා තියෙන්නේ කොටු කරලා එතන V1 U2 කියලා තියෙන දෙක එකට සම්බන්ධ කරගන්න ඕන. තුන්වෙනුවට යටම තියෙන්නේ W1 V2 කියන අග්‍ර දෙක එකට එකතු කරලා තියෙන තැන. එතන අපි ගන්නේ නිල් පාට වයර් එක පෙන්නලා තියෙනවා. ඒකට මේ වගේම ටර්මිනල් බොක්ස් එකෙත් W1 V2 කියලා තියෙන අග්‍ර දෙක එකට සම්බන්ධ කරන්න ඕන මේ නිල් පාට ෆේස් වයර් එක එක්ක. එතකොට මේ මෝටර් ටර්මිනල් බොක්ස් එකේ මේ අග්‍ර ටික මේ ඩෙල්ටා කනෙක්ෂන් එකේ ආකාරයට සම්බන්ධ කරන්න අපි භාවිතා කරනවා මේ වගේ කනෙක්ටර් ප්ලේට්ස් තුනක්. දැන් අපි මේ ප්ලේට්ස් තුන මේ වගේ සම්බන්ධ කරගමු මෝටර් ටර්මිනල් බොක්ස් එකේ අපි කලින් කතා කරගත්ත විදිහට ඩෙල්ටා කනෙක්ෂන් එකේ පෙන්නලා තියෙන විදිහට අග්‍රවලට. එතකොට ඔයාලට පේනවා මේ වගේ මෝටර එක කරකවෙන්න ගන්නවා රොටේටිං මැග්නටික් ෆීල්ඩ් එකක් ඇති වෙලා. ඒ කියන්නේ මෙතන චුම්බක ක්ෂේත්‍රයක් කරකැවීමට භාජනය වෙනවා. ඒ කරකැවෙන චුම්බක ක්ෂේත්‍රයේ මාර්ගයෙන් තමයි මේ රෝටර් එකේ තියෙන කන්ඩක්ටර්ස් ඒ චුම්බක ක්ෂේත්‍රය කපනකොට ඒක හරහා තමයි මේ ටෝක් එකක් ඇති වෙන්නේ. ඒ ටෝක් එක හිවත් විවර්තය හරහා මේ මෝටර එකේ රෝටර් එක කරකැවෙන්න ගන්නවා. එතකොට මේ වගේ 3 phase සම්බන්ධයක් තියෙනවා නම් අපිට බොහොම ලේසියෙන් මේ 3 phase මෝටර අර කැපැසිටර් මොනවත් නැතුව ඔටෝමැටිකලිම ස්ටාර්ට් වෙලා දුවන්න බොහොම ලේසියෙන් කරකව ගන්න පුළුවන් මෝටර జాතියක් තමයි මේ 3 phase motors. ඉතින් දැන් අපිට ප්‍රශ්නේ මේ 3 phase සම්බන්ධතාවයක් නැති හින්දායි මම 3 phase සම්බන්ධය අයින් කරගත්තා මේ වගේ. දැන් අපිට ඒ වෙනකොට තියෙන්නේ මම මේ රතු පාටෙන් කළු පාටෙන් පෙන්නලා තියෙන්නේ ෆේස් වයර් එකයි නියුට්‍රල් වයර් එකයි. ඒ කියන්නේ මෙතන අපිට තියෙන්නේ
230 වෝල්ට් සිංගල් ෆේස් සප්ලයි එකක්. ඒ කියන්නේ වෝල්ට් 230 එකලා සම්බන්ධතාවයක් තමයි අපිට දැනට තියෙන්නේ. එතකොට අපි ඒකෙන් මේ සම්බන්ධතාවය ගන්න හැටි බලමු. එතකොට මුලින්ම මේ 3 pole breaker එක අපිට ඕන වෙන්නේ නැහැ. අපි ඒක අයින් කරගෙන ඒ වෙනුවට 2 pole breaker එකක් සම්බන්ධ කරගන්නවා මෙතනට. ඊට පස්සේ අපි මේ 2 pole MCCB එක හරහා මේ live wire එකයි neutral wire එකයි සම්බන්ධ කරගන්නවා magnetic contactor එකේ උඩ L1 L2 කියන point දෙකට ගන්නවා live එකයි neutral එකයි. දැන් අපි motor terminal box එකේ මේ තහඩු සම්බන්ධ කරලා තියෙන්නේ delta සම්බන්ධතාවයක් ආකාරයට. එතකොට මේ වගේ දැන් දකුණු පැත්තේ උඩම බලන්න මේ delta සම්බන්ධතාවයේ මම මේ සුදු පාටින් කොටු කරලා ආයෙ පෙන්නනවා. U1 W2 කියන අග්‍ර දෙක සම්බන්ධ කරලා තියෙනවා. එතනට අපි මොකද කරන්නේ මේ live wire එක සම්බන්ධ කරනවා. මෙතන රතු පාටින් පේන වයරට සම්බන්ධ කරා. එතන face කියලා ලියලා තිනවා. කියන face wire එක අපි සම්බන්ධ කරා U1 W2 කියන අග්‍ර දෙක සම්බන්ධ වෙන ස්ථානයට. එතකොට ඒ වගේ මෙතන motor terminal box එකෙත් මෙතන සුදු පාටින් කොටු කරලා පෙන්නලා තියෙනවා. U1 W2 කියන දෙක එකතු වෙලා තියෙන්නේ අර තහඩුවෙන් අපි කලින් හයි කරපු. එතනට අපි මේ motor overload relay එකෙන් out වෙන T1 හරහා එන live wire එක සම්බන්ධ කරනවා යට end එකට. ඒක උඩ end එකට හරි යට end එකට හරි කොහම සම්බන්ධ කරත් දෙකම එකට සම්බන්ධ වෙලා තියෙන හින්දා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ආයෙත් අපි මේ දකුණු පැත්තේ තියෙන delta connection එක පොඩ්ඩක් බලමු. එතන ඔයාලට පේනවා මේ V1 U2 කියන අග්‍ර දෙක සම්බන්ධ වෙලා තියෙන ස්ථානයට අපි මොකද කරන්නේ මේ neutral wire එක සම්බන්ධ කරනවා. එතකොට ඔයාලට පේනවා මේ කළු පාටින් පෙන්නලා තියෙන neutral wire එක. එතන අපි ඒක සම්බන්ධ කරා මේ වගේ. ඊට පස්සේ මේ neutral කියලා ලියලා තියෙනවා පේනවා ඇති ඔයාලට. එතකොට අපි terminal box එකෙත් කරන්න ඕන ඒ වගේම V1 U2 කියන දෙක අපි තහඩුවෙන් සම්බන්ධ කරලා තියෙනවා. මෙතන මම සුදු පාටින් කොටු කරලා පෙන්නලා තියෙන්නේ. එතකොට මෙතන V1 U2 දෙකට තමයි සම්බන්ධ කරන්න ඕන අපේ neutral wire එක. එතකොට අපේ මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන මේ contactor එකේ අපි L1 L2 කියන point දෙකට විතරයි දැන් අරගත්තේ. එහෙම අරගෙන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒත් අපි overload relay එක පාවිච්චි කරන හින්දා overload relay එකේ T1 T2 T3 තුනම හරහා ධාරාවක් ගමන් කරේ නැත්නම් මේ motor එක trip වෙන්න බලනවා. මොකද overload relay එක detect කරනවා මෙතන එක terminal එකක් හරහා ධාරාවක් ගමන් කරන්නේ නැහැ. ඒකින්ද මේ motor එකේ ප්‍රශ්නයක් තියෙනවා කියලා පෙන්නනවා. ඒක අපි නැති කරගන්න පොඩි උපක්‍රමයක් යොදන්න ඕන. ඒකට අපි කරන්නේ මේ overload relay එකේ T2 වලින් out කරගන්න neutral wire එක jumper එකක් විදියට ආපහු L3 එකට ලබා දෙනවා magnetic contactor එකේ L3 point එකට ලබා දෙනවා මේ වගේ. ඊට පස්සේ අපි overload relay එකේ T3 හරහා ඒක ආපහු යටින් අරගෙන තමයි මේ motor terminal box එකේ කලින් පෙන්නපු V1 U2 අග්‍රයට ලබා දෙන්නේ. එතකොට අපි neutral wire එක විතරක් මේ V1 U2 අග්‍ර දෙක සම්බන්ධ වෙන ස්ථානයට ලබා දුන්නා. දැන් ඔයාලට පේනවා ඇති මේ delta සම්බන්ධතාවයේ විදියට coil අග්‍ර සම්බන්ධ කරලා තියෙන ස්ථාන තුනෙන් දෙකකට අපි දැන් ලබා දුන්නා face wire එක දුන්නා එක ස්ථානයකට අනිත් ස්ථානයට neutral wire එක දුන්නා. single phase voltage එක අපි එක coil එකක් හරහා ලබා දීලා තිනවා වගේ අපි අනිත් අග්‍ර සම්බන්ධ කරගන්න යන්නේ capacitor එකක් හරහා. එතකොට මේ capacitor එක තෝරා ගැනීමේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. අපි බොහෝ දුරට අපි ඒක ලබා ගන්නේ motor එකේ kilowatt ප්‍රමාණය අනුව. එතකොට සාමාන්‍යයෙන් kilowatt එකකට microfarad 70ක capacitor එකක් භාවිතා කරන්න ඕනේ. කියන්නේ හැම වැඩි වෙන kilowatt එකක් සඳහාම microfarad 70 ගානේ වැඩි වෙන්න ඕන. එතකොට අපි මේ විදිහට ගණන් හදලා ගන්න ඕන. ඒ වගේම මේක horse power වලින් තියෙනවා නම් ඔයාලා දන්නවා horse power එකක් කියන්නේ watt 746ක්. එතකොට එතනදී අපි මේ ගණනය කිරීම කරලා මේ capacitor එක හරි විදිහට ලබා ගන්න ඕන. එතකොට අපි capacitor එක සම්බන්ධ කරගන්න ඕන ස්ථාන මම මේ රතු පාටෙන් රවුම් කරලා පෙන්නලා තියෙනවා. පළවෙනි තැන වෙන්නේ W1 V2 අග්‍ර දෙක සම්බන්ධ වෙලා තියෙන ස්ථානය. එතනට තමයි එතකොට face wire එකයි neutral wire එකයි අනිත් දෙකට සම්බන්ධ කරලා තිනවා. මෙතනට මොකුත් සම්බන්ධ වෙලා නැහැ. එතකොට මෙතන capacitor එකේ එක අග්‍රයක් එන්න ඕන. අනිත් අග්‍රය අපි සම්බන්ධ කරන්නේ face wire එක තියෙන තැනට.
ඒ කියන්නේ U1 W2 කියන කොයිල් අග්‍ර දෙක සම්බන්ධ වෙච්ච ස්ථානයට තමයි කැපැසිටර් එකේ අනිත් වයර් එක සම්බන්ධ කරන්නේ. එතකොට අපි මේ පෙන්නලා තියෙනා වගේ කැපැසිටර් එක සම්බන්ධ කරගමු. එතකොට මේ එක වයින්ඩින් එකකට ඔයාලට පේනවා ඇති ඒකට සමාන්තරගතව තමයි මේ කැපැසිටර් එක දැන් සම්බන්ධ වෙලා තියෙන්නේ. එතකොට අපි ටර්මිනල් බොක්ස් එකටත් මේ වගේ අපි මෙහෙම කැපැසිටර් එකක් ගන්නවා. අවශ්‍ය විදිහට මෝටර් එකට අනුව සිලෙක්ට් කරලා ගන්න ඕන හරි කැපැසිටර් එක. අරගෙන මේ වගේ U1 W2 කියලා තියෙන ලයිව් වයර් එක සම්බන්ධ වෙච්ච තැන ඉඳලා එක වයර් එකක් සම්බන්ධ කරනවා කැපැසිටර් එකට. අනිත් වයර් එක අර ලයිව් නියුට්‍රල් දෙකම සම්බන්ධ වෙලා නැති W1 V2 කියන අග්‍ර දෙක සම්බන්ධ වෙච්ච තැනට අපි කලින් ඩයග්‍රෑම් එකේ ඇඳගත්තා වගේ මේ කැපැසිටර් එකේ අනිත් අග්‍රේ සම්බන්ධ කරනවා. එතකොට යාට මේ මෝටර් එකේ වයින්ඩින් ගැන බැලුවත් පේනවා ඇති මේ W1 W2 කියලා පෙන්නලා තියෙන්නේ මෝටර් එකේ මම වෙනම පාටෙන් පෙන්නලා තියෙනවා නිල් පාටෙන්. අන්න ඒ වයින්ඩින් එකට සමාන්තරගතව තමයි මේ කැපැසිටර් එක තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේක කැරකෙවෙනවා. මේක කැරකෙවෙන්නේ ඔරලෝසු කටු කැරකෙවෙන පැත්තට. ඒ කියන්නේ ක්ලොක්වයිස් කැරකෙවෙන්නේ දක්ෂිණාවර්තව. එතකොට අපිට මේ මෝටර් එකේ ඊළඟට අවශ්‍ය වෙන අවස්ථාව තමයි මේකේ රොටේෂන් මාරු කරගන්නේ කොහොමද කියලා. එතකොට මේ කැපැසිටර් එකේ මම හයිලයිට් කරලා ආපහු පෙන්නනවා මේ රතු පාටෙන් රවුන්ඩ් කරලා. එතකොට කැපැසිටර් එක සවිලා තියෙන අග්‍ර දෙක එතෙන්දී මේ අපි යටම තියෙන අග්‍රය ඒක ඒ කියන්නේ ෆේස් එකටවත් නියුට්‍රල් එකටවත් සම්බන්ධ නැති අග්‍රය අපි එහෙමම තියාගන්නවා. එතකොට ඒ වෙනුවට මේ U1 W2 කියලා පෙන්වලා තියෙන අපේ ෆේස් එක සම්බන්ධ කරලා තියෙන අග්‍රය දැන් මම මේ අනිත් පැත්තට මාරු කරා ඔයාලට පේනවා ඇති. ඒ කියන්නේ V1 U2 කියන නියුට්‍රල් එක සම්බන්ධ වෙලා තියෙන ස්ථානයට අපි මේ කැපැසිටර් එකේ ඒ වයර් එක ෆේස් එකේ තියෙන වයර් එක නියුට්‍රල් එකට මාරු කරන්න ඕන දැන්. එතකොට මේ වගේ අපි මේ කැපැසිටර් එකේ ඒ අග්‍රය අයින් කරගෙන දැන් මේ වගේ අනිත් පැත්තට ඒ කියන්නේ මොනවත් නැති ඒ අග්‍රය සහ නියුට්‍රල් එකට දැන් අපි සවි කරා කැපැසිටර් එක. මෝටර් ටර්මිනල් බොක්ස් එකේ මෙතන මම දම් පාට කඩිරකින් මේ හයිලයිට් කරලා පෙන්නලා තියෙනවා. මෙතන ලයිව් වයර් එක තියෙන තැන එක පොයින්ට් එකක් තියෙනවා කැපැසිටර් එකේ එක අග්‍රයක්. ඊළඟට මොනවත් සම්බන්ධ වෙලා නැති අග්‍රයට තමයි අනිත් කැපැසිටර් එකේ එන්ඩ් එක දීලා තියෙන්නේ. එතකොට ඔයාලට පේනවා මේ වගේ මේ දම් පාට කඩිර වලින් මාක් කරලා තියෙන්නේ. ඒක දැන් ලයිව් එක වෙනකොට දැන් නියුට්‍රල් එක පැත්තට ගත්තා. එතකොට එතනට තමයි අපි අලුතෙන් සම්බන්ධ කරන්න ඕන කැපැසිටර් එක. එතකොට අපි මෙහෙම ලයිව් එකට සම්බන්ධ වෙලා තිබුණ කැපැසිටර් එකේ අග්‍රය අයින් කරා. අයින් කළා අපි අලුතෙන් මේ නියුට්‍රල් එකට සම්බන්ධ වෙලා තියෙන මැද කනෙක්ෂන් එකට අපි මේ කැපැසිටර් එකේ ඒ අනිත් අග්‍රය දැන් ලබා දුන්නා. එතකොට ඔයාලට පේනවා ඇති මේ ටර්මිනල් බොක්ස් එකත් එක්ක තියෙන මෝටර් එකේ පෙන්වුවත් මේ V1 V2 කියන අග්‍ර දෙක තියෙන්නේ කහපාට කොයිල් එකේ. එතන මෝටර් එකේ පෙන්වලා තියෙනවා. ඒ කියන්නේ මේ කොයිල් එකට සමාන්තරගතව තමයි දැන් මේ කැපැසිටර් එක තියෙන්නේ. එතකොට ඒ කියන්නේ අපි සමාන්තරගත සම්බන්ධතාවය මාරු කරා. එතකොට දැන් මෝටර් එක කරකැවෙන්නේ වාමාර්ථව. ඒ කියන්නේ ඔරලෝසු කටු කරකැවෙන පැත්තට විරුද්ධ පැත්තට. ඒ කියන්නේ ඇන්ටි ක්ලොක්වයිස්. ඉතින් ප්‍රධාන වශයෙන්ම කියන්න ඕන මේ 3 phase winding හදලා තියෙන මෝටර් එකක් අපි හරිනම් 3 phase සම්බන්ධතාවයක් සම්බන්ධව තමයි අපි ක්‍රියා කරවන්න ඕන. මොකද දැන් අපි ස්ටාර්ට් රන් කැපැසිටර්ස් ඔයා දන්නවා සිංගල් ෆේස් මෝටර් වලට සම්බන්ධ කරද්දී ඒ ස්ටාර්ට් වයින්ඩින් එක එහෙම නැත්නම් ඔක්සිලරි වයින්ඩින් ඒ විදිහට රෙසිස්ටන්ස් එක ඒ කියන්නේ ප්‍රතිරෝධය හරි ගස්සලා තමයි මේ වයින්ඩින් කරලා තියෙන්නේ. ඒත් දැන් මෙතන අපි කරන්නේ 3 phase වයින්ඩින් වලට හදපු මෝටර් එකක් තමයි මේ කැපැසිටර් දාලා පාවිච්චි කරන්නේ. එතකොට අපි හරි කැපැසිටර්ස් පාවිච්චි කරේ නැත්නම් මේ වයින්ඩින් හීට් වෙලා මෝටරේ ජීවිත කාලය ආයු කාලය අඩු වෙන්න පුළුවන්. ඒක නිසා හොඳම වැඩේ තමයි අපි 3 phase මෝටර් එකක් 3 phase සම්බන්ධතාවයෙන්ම දුවන එක. ඉතින් එහෙම නැති ගොඩක් අවස්ථා තියෙනවා ගොඩක් ස්ථානවල 3 phase සම්බන්ධතාවය නැහැ. ඒත් මෝටර් එකේ අවශ්‍යතාවයෙන් හින්දා අරගෙන සිංගල් phase සම්බන්ධතාවයකින් දුවනවා. එහෙම අවස්ථාවකදී අරෙන්න හැමතිස්සෙම 3 phase සම්බන්ධතාවයක් එක්කම 3 phase මෝටර් එකක් දුවන එක තමයි හොඳ. ඉතින් එහෙම බැරි අවස්ථාවලදී මේ වගේ පාවිච්චි කරන්න පුළුවන්. මේක ස්ටාර්ට් කිරීමේදී ප්‍රශ්නයක් ඇති වෙන සමහරවිට එකපාර ස්ටාර්ට් වෙන්නේ නැතුව පොඩ්ඩක් අද්දලා වගේ ස්ටාර්ට් වෙන වෙලාවලදී කැපැසිටර් එක තව පොඩ්ඩක් වැඩි කරගන්න පුළුවන්. පොඩි ප්‍රමාණ වලින් වැඩි කරලා වුණ බලන්න.
ඉතින් මම හිතනවා ඔයාලට මේ 3 phase motor එකක් single phase power එකෙන් දුවන්නේ කොහොමද කියලා හොඳ අවබෝධයක් එන්න ඇති කියලා. එහෙම නැත්නම් එහෙම දිව්වේ නැති වුණත් කොහොමද කරන්න කියලා ඔයාලට හොඳ අවබෝධයක් එන්න ඇති. ඉතින් වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් channel එක subscribe කරන්න. තව කාට හරි ඉගෙන ගන්නත් එක්ක share කරන්න. බොහොම ස්තුතියි.